नमस्कार वीवा बुदुरुअनट समदा बुदुहिमी शरणयामी। नमस्कार वीवा दमृअनट समदा सदहम शरणयामी। नमस्कार वीवा संगरुअनट समदा महासंग शरणयामी। नमस्कार वीवा तुनुरुअनट समदाति शरण शरणयामी। साधु साधु साधु। सिंगापुरे श्रीलंकाराम विहारस्थाने पिन्वात अवसराई रतनानंद नायक स्वामींद्रयन वहंसे अतुलु विहारवासी पिन्वत स्वामीन वहंसे लागिन अवसराई। एवगेम श्रीलंका राम विहारस्थाने कलमनाकरण कमिटुवे सभापति पिन्वत मनुकुलरत्न महात्मा अतुलु कलमनाकरण कमिटुवे अनुमतियेन धम्मगवेशी तरुण संविधाने मगिन संविधाने करुन लबन उतुम शील भावना वेडसटहनटाई मे पिन्नत सीलु दिनाम मे सूद संबंधवान्नी इतिन श्रद्धावंत पिन्नात्नी अपी देन सूदानम वेन्नी उतुम धर्मे श्रवणे करान्न। धर्मे श्रवणे कराद्दी अपी हुंदट खान्यमला ए धर्मे श्रवणे करान्न ओने। बुदुरजानन वहन्सेगे धर्मे तिबेन्नी अपगे जीवितेट गलपागनु पिनिसाय। कुमक पिनिसद अपगे जीवितेट गलपागन्न। इतकोट देन जीवितेट गलपागन्न नं एक इसरला यान्नोने तनाक तीयनो। एक कोतेंट दे यान्नोने मी धर्मे हितट यान्नोने। कोहेट दे हितट देन मी कियला दिन देवाल हितट गिये नेत्तां ईट पास एक जीवितेट गलपिला यान्नी ने। पलमुन एक हितट खांदु करगान्नोने। हेबेई एक हितट यानी ने होंदट सवान्यमु करला एक हुई नेतना। तीन एनिसा तमय बुदुरजानन वहन्से सामान्यन धर्म देशनावक आरंभ करद्दी खरुणु देखाक पेनला देन्नी। बुदुरजानन वहन्से देशना करनवा तं सुनात एनं होंदिन श्रवणे करान्न। साधुकं मनसि करोत मे कियला दिन देट अनुव हित होंदिन पवत्वान्न केला मनसिकार करान्न केला। इतकोट देन उब मी कियला दिन देट अनु उबे मनसिकारे पवत्तुवत एकेने उब एट अनु कल्पनाव मिहे वेवुवत अन्न इतकोट उबट अवस्थाव लबेनवा मी अहन धर्मे मतके रंदवागिन जीवितेट गलपा गन्न। इतिन एनिसा पिन्नात्नी मी पिन्नात सीलु दिनाम मी अवस्थावेन प्रयोजनयक् अरगिन मी अहन धर्मे जीवितेट गलपा गन्नवा कियन अदहासिन्म धर्मे श्रवणे करन्ट ओने। मी लोकेट बुदु केनेक पहल वेन्नी गोडाक कलातुरकिन कलातुरकिन पहल वेन बुदु केनेक्गे धर्मयै अपि मी श्रवणे करन्ने। इत देन ओब मोहतक देन हितन्न देन बुदुरजानन वहन्सेगे धर्मय बुदुरजानन वहन्से वदाले अपे जीविते अवबोध करनु पिनिसाय। कुमक पिनिसद जीविते अवबोध करनु पिनिसाय। त्रिहिनां ए धर्मेतुले विस्तर वेन्नि कुमक्द ए धर्मेतुले विस्तर वेन्नि अपे जीवित कथाव। इतकोट देन बुदुरजानन वहन्से एनिसा तमाय एक्तरा अवस्थावकदि मी धर्मे कैडपतकट उपमा कले। कुमकटद ओ कन्नाडियकट අපි හිතමු ඔන්න අපි කන්නාඩියක් ඉස්සරහට යනවා කන්නාඩියක් ඉස්සරහට ගිහිල්ලා කුමක් දිහාද අපි බලන්නේ අපි බලන්නේ කන්නාඩිය දිහා දැන් මූණ දිහා කියලා හිතෙන්න පුළුවන් නමුත් බලන්නේ මොකක් දිහාද කන්නාඩිය දිහානේ කන්නාඩිය දිහා බැලුවහම
හැබැයි කැඩපත තුලින් පේන්නේ කාවද? අපිව. අපේ ප්‍රතිබිම්බය අපට දැర్శණේ වෙනවා. මේ ධර්මයත් ඒ වගේ. බුදුරජාණන් වහන්සේ ධර්මයේ කැඩපතකට උපමා කළා. එතකොට යම් කෙනෙක් මේ ධර්මයේ දෙස බලනවා නම් නිවැරදි ආකාරයට ධර්මයේ දෙස බැලුවොත් ඔහුට පෙනී යුත්තේ කාවද? පෙනී යුත්තේ තමාවයි. එතකොට දැන් සමහර අය ඉන්නවා කණ්ණාඩි අල්ලන්නේ Tamanට නෙවෙයි. කාටද? දැන් කියදී ආ හොඳ හොඳට සාන්නාංශ කිව්ව හොඳ වැඩේ දැන් හොඳට වදින්න ඇති. කියලා අර අර වෙන වෙන අය ගැන තමයි කල්පනා කරන්නේ. දැන් මේ කියලා දෙන කරුණු Tamanට ගලපගන්නේ අනුන්ට ගැලපෙන හැටි කල්පනා කරනවා. අනුන්ට ගැලපෙන හැටි කල්පනා කළා කියලා පින්වත්නි Tamanට සත පහක වැඩක් නැහැ. මේ ධර්මයේ අහදී අපේ සුළු හෝ අඩුපාඩුවක් හදාගෙන අපේ ජීවිත අවබෝධය කරා ගමන් කරනවා කියන අදහසින් අහන්න ඕනේ. ඒ කියන්නේ දහම් කැඩපත කාටද අල්ල ගන්න ඕනේ? Tamanටයි. ඒ ධර්මයේ තුලින් ඔබට Tamanව දැర్శණය වෙනවා නම්, Tamanගේ ජීවිතයේ දැర్శණය වෙනවා නම්, එතකොට ඔබ නියම අර්ථයෙන් ධර්මය ශ්‍රවණය කරපු කෙනෙක්. ඉතින් ඒ නිසා ඒ ආකාරයට Tamanගේ ජීවිතය ගැන යථා අවබෝධයක් ඇති කර ගන්නවා කියන අදහසින් තමයි අපි ධර්මයේ ශ්‍රවණය කරන්න ඕනේ. දැන් ඔබ මොහොතක් හිතන්න ඔබේ ජීවිතය ගැන. දැන් ඔබ පුංචි කාලේ ඔබට මතකද? පුංචි කාලේ ඔබ ඉපදෙච්ච දවසේ ඉඳලා ඔබේ ඇස් දෙකෙන් කළේ මොනවද? ඇස් දෙකෙන් මොනවද කළේ? දැන් කරන්නේත් මොනවද? ඇස් දෙකෙන් රූප බලනවානේ. දැන් අපි දැන් මේ මොහොතේත් ඇස් දෙකින් කරන්නේ මොකක්ද? රූප බලන එක. ඒතර අපි බලපු රූප මෙච්චරයි කියලා අපිට කියන්න පුළුවන්ද? බෑනේ. ඇස් දෙක ඇරිලා තියෙන හැම වෙලාවෙම අපිට රූප පෙනෙනවා. එතකොට අපි ඉපදෙච්ච මොහොතේ ඉඳලා මේ දක්වාම ඇස් දෙකින් කළේ මොකක්ද? රූප බලපු එක. දැන් මේ අපි කවුරු ගැනද කතා කරන්නේ? තමන් ගැන තේරුණාද? ඒතර තමන් ගැන තමයි හිතන්න ඕනේ. ඊට පස්සේ අපි ඉපදෙච්ච දවසේ ඉඳලා මේ දක්වාම කන් දෙකින් කළේ මොකද්ද? මොකද්ද කළේ? ශබ්ද හපු එක නේද? සමහර ශබ්ද තියෙනවා හරි ප්‍රියමනාපයි. අපි හරි ආසයි ඒවට. සමහර ශබ්ද තියෙනවා අපි අහන්නවත් කැමති නැහැ. සමහර ශබ්ද තියෙනවා අපිට ගානක් නැහැ ඇහුණත් එකයි නැතත් එකයි. කොහොම නමුත් අපි මේ වෙනකම්ම දැන් මේ දැනුත් ඔබ සවන් දෙන්නේ කුමකටද? එක්තරා ශබ්දයකට. ඒත් ඔබ ඉපදෙච්ච දවසේ ඉඳලා අපි මේ දක්වාම මොකද කළේ? කන් දෙකින් ශබ්ද ඇහුවා. ඊට පස්සේ ඉපදෙච්ච දවසේ ඉඳලා මේ දක්වාම අපි නහයින් මොනවද කළේ? මොනවද කළේ? ගඳ සුවඳ වින්දා. දැන් සමහර ගඳ සුවඳ හරි ප්‍රියමනාපයි. සමහර ගඳ සුවඳ හරි අප්‍රසන්නයි. අපි නහය අකුලෝ ගන්නවා. සමහර ගඳ සුවඳට අපි ගිහිලා නහය තියනවා එතන. ඒ කියන්නේ අපි ඒකට කැමති. සමහර ගඳ සුවඳ තියනවා අපිට එච්චර ගාණක් නැහැ. ඒක දැනුණත් එකයි නැතත් එකයි. එතකොට දැන් මේ නහයින් අපි මේ දක්වාම කරේ ඒක. ඊට පස්සේ ඉපදෙච්ච දවසේ ඉඳලා මේ දක්වාම අපි දිවෙන් කරේ මොකක්ද? රස විඳපු එක නේද? දැන් දිවෙන් අපි නොයේක් ආකාරي රස විඳා. දැන් සමහර රසවල් තියෙනවා අපි හරි ආසයි ඒ රසවල් වලට. අපි හරි ආසාවෙන් හරි ප්‍රියමනාප ආකාරයට ඒ රස විඳිනවා. සමහර රස තියෙනවා අපි චී කියලා අයින් කරනවා. අප්‍රියයි. සමහර රස තියෙනවා අපිට තිබ්බත් එකයි නැතත් එකයි. කොහොම හරි මේ දක්වාම අපි දිවෙන් කලේ රස විඳපු එක. ඉපදෙච්ච දවසේ ඉඳලා මේ දක්වා අපි කයින් කළේ මොනවද? කයින් කළේ පහස ලැබීමනේ. අපේ කයේ නොයීක් ස්ථානයන්ට නොයීක් ආකාරයේ පහසවල් ලැබුණා. දැන් ඔබ හිතන්න ඔබේ ඇස් පේන්නේ නැත්තම්, කන් ඇහෙන්නේ නැත්තම් දැන් ඔබේ පහස දැනෙනවද නැද්ද තාම? දැන් ඇස් දෙක වහගත්තොත්, කන් දෙක වහගත්තත් පහස දැනෙනවා. එතකොට දැන් අපි කයින් ඉපදෙච්ච දවසේ ඉඳලා මේ දක්වාම කළේ නොයීක් ආකාරයේ පහස විඳපු එක. මනසින් අපි මොනවද කළේ? මනසින් කළේ
නුයික් ආකාර දේවල් ගැන හිතපු එක. දැනුත් එහෙමයි. දැන් පුංචි කාලේ ඒ පුංචි කාලේට අදාළ දැකපු දේවල් මුල් කරගෙන අහපු දේවල් මුල් කරගෙන අපි අපේ ලෝකයක් ගොඩනගාගෙන හිටියා. දැන් සමහර විට ඒ කාලේ අපේ ලෝකෙ තිබුණේ සෙල්ලමත් එක්ක. එහෙම නැත්නම් තව අපේ යාළු එහෙලියන් එක්ක. නමුත් ටිකෙන් ටික ඒ ලෝකේ පළල් වුණාද නැද්ද? පළල් වුණා. දැන් ඔබ ඉපදෙද්දි සිංගප්පූරුව කියලා රටක් ගැන දැනගෙන හිටියද? නැහැ නේ. ඉස්සරෝම ඔබ ඒ ගැන අහලා ඊට පස්සේ ඔබ මොනවා හරි දැකලා ඊට පස්සේ ඒ ඔස්සේ හිතෙන් දේවල් ගොඩනගා ගත්තනේ. ඒ ගොඩනගාගත්ත චිත්‍රය දැන් මෙහිට ආවට පස්සේ තව පළල් වෙලා. ඉතින් අපි ඒ වගේ නොඑක් ආකාරයේ මනෝලෝකයන්හි නොඑක් විදිහට දේවල් ගොඩනගා ගන්නවා. නොඑක් පුද්ගලයන් ගැන, නොඑක් අය ගැන, නොඑක් ආකාරයට අපි හිතින් හිතනවා. එතකොට අපි ඉපදෙච්ච දවසේ ඉඳලා මේ දක්වා මනසින් කළේ ප්‍රිය හෝ අප්‍රිය හෝ එහෙම නැත්නම් උපේක්ෂා සහගත හෝ යම් තාක් දේවල් හිතපු එකයි. එතකොට දැන් ඔබ හිතන්න දැන් මේ අපේ ජීවිතය කියන්නේ මොකක්ද කියලා. දැන් අපේ ජීවිතය ගැන අපි නොඑක් ආකාරයට කතා කරනවා. දැන් අපි සමහර වෙලාවට කියනවා ජීවිතේ සුන්දරයි කියලා කියනවානේ. සමහර වෙලාවට කියනවා ජීවිතේ හිතන තරම් සුන්දර නෑ කියනවානේ. සමහර වෙලාවට කියනවා ජීවිතේ හරි සංකීර්ණයි කියලා. දැන් තවත් සමහර වෙලාවට අපි කියනවා දැන් මේ එන්න මේ ලෝකේ මොකද වෙන්නේ? එන්න මේ ලෝකේ සංකීර්ණ වෙනවා. දැන් අලුත් අලුත් දේවල් සොයා ගන්නවා. එන්න මේක හරිම සංකීර්ණ ලෝකයක් බවට පත් වෙනවා කියලා. කොහොම නමුත් බුදුරජාණන් වහන්සේ මේ ජීවිතේ නම් වූ ලෝකය ගැන ඉතාමත්ම පුදුම සහගත ඉතාමත්ම විශ්මයජනක හෙළිදරව්වක් කළා. ඒ හෙළිදරව්ව එදා කළ ඒ හෙළිදරව්ව අදටත් ඒ විදිහට වළංගුයි. ඒ බුදුරජාණන් වහන්සේ සොයාගත්තේ සත්‍ය. ඒ සත්‍ය එදත් එහෙමයි අදත් එහෙමයි. එතකොට බුදුරජාණන් වහන්සේ මේ අපේ ජීවිතය කියන්නේ මොකක්ද කියලා, මේ අපේ ලෝකය කියලා කියන්නේ මොකක්ද කියලා, මේ සියල්ල කියන්නේ මොකක්ද කියලා හරි අපූර්වට විග්‍රහ කළා. ඒ උන්වහන්සේගේ විග්‍රහය හරිම පුදුම සහගතයි පින්වත්නි. උන්වහන්සේ එක්තරා අවස්ථාවකදී අපට ඒ එක්තරා සූත්‍ර දේශනාවකදී මේ ගැන පෙන්වලා දෙනවා. ඒ සූත්‍ර දේශනාවේ නම තමයි සබ්බ සූත්‍රය. මොකද නම? සබ්බ සූත්‍රය. සබ්බ කියන වචනේ තේරුම සියල්ල. මොකක්ද? සියල්ල. ඒ දේශනාවේදී උන්වහන්සේ පෙන්වලා දෙනවා පින්වත් මහණෙනි මම ඔබට සියල්ල ගැන දේශනා කරන්නම්. කුමක් ගැනද? සියල්ල ගැන දේශනා කරන්නම් කියලායි උන්වහන්සේ පටන් ගන්නෙ. එතකොට දැන් භික්ෂුන් වහන්සේලා සමහරට හිතන්න ඇති එහෙනම් ඒ දේශනාව ගොඩාක් දිග දේශනාවක් වෙන්න ඇති. ඇයි අද බුදුරජාණන් වහන්සේ සියල්ල ගැනම කියා දෙන්න යන්නේ? නමුත් ඒ දේශනාව පින්වත්නි ඉතාමත්ම කෙටි දේශනාවක්. නමුත් ඒ දේශනාව තුළ ඉතාමත්ම මැනවින් සියල්ල විග්‍රහ වුණා. දැන් ඒ දේශනාවේ කරුණ කියන්න කලින් මම ඔබෙන් පුංචි ප්‍රශ්නයක් අහන්නම්. දැන් අපි කතා බස් කළා ඉපදෙච්ච දවසේ ඉඳලා අපි ඇස් දෙකින් කළේ මොනවද? රූප බලපු එක. ඉපදෙච්ච දවසේ ඉඳලා මේ දක්වාම ඇස් දෙකින් දැකපු සියලු රූප මොහොතකට ඉවත් කරන්න. හරිද? හිතන්න දැන් ඔන්න ඉපදෙච්ච දවසේ ඉඳලා මේ දක්වා දැකපු ඔක්කොම රූප අයින් කරනවා කියලා හිතන්න. ඊට පස්සේ ඉපදෙච්ච දවසේ ඉඳලා මේ දක්වා කණෙන් අහපු සියලුම ශබ්ද අයින් කරනවා කියලා හිතන්න. ඉපදෙච්ච මොහොතේ ඉඳලා මේ දක්වා නාසයට දැනුණු සියලුම ගඳ සුවඳ ඉවත් කළා කියලා හිතන්න. ඉපදෙච්ච දවසේ ඉඳලා මේ දක්වා දිවට දැනෙච්ච සියලුම රස ඉවත් කළා කියලා හිතන්න. ඉපදෙච්ච දවසේ ඉඳලා මේ දක්වා කයට දැනෙච්ච සියලුම පහස ඉවත් කළා කියලා හිතන්න. ඉපදෙච්ච දවසේ ඉඳලා මේ දක්වා මේ මොහොත දක්වාම මනසෙන් හිත හිතා හිටපු මනසෙන් නොයෙක් විදියට හිතපු සියල්ලම ඉවත් කළා කියලා හිතන්න. දැන් මට කියන්න ඔබට කුමක්ද ඉතුරු වුනේ? කද ඉතුරු වුනේ?
ඉතුරු වෙච්ච දෙයක් තියෙනවද? තියෙනවද? ඉතුරු වෙච්ච දෙයක් තියෙනවා නම් කියන්න. දැන් තමන් කල්පනා කරනවනේ කවුරු ගැනද? තමන් ගැන. දැන් තමන් දැන් මොකද කරන්නේ? ඉපදෙච්ච වෙලාවේ ඉඳලා මේ දක්වා දැකපු රූප ඔක්කොම අයින් කරන්න. ශබ්ද ඔක්කොම අයින් කරන්න. ගඳ සුවඳ ඔක්කොම අයින් කරන්න. රස ඔක්කොම අයින් කරන්න. පහස ඔක්කොම අයින් කරන්න. මනසට දැනෙච්ච අරමුණු ඔක්කොම අයින් කරන්න. දැන් බලන්න තමන්ට මොනවද ඉතුරු වෙන්නේ කියලා. මොකද්ද? කියන්න. ඈ? මොනවද ඉතුරු වෙන්නේ? හරි, ඔන්න උත්තරයක් එනවා. ඇස කන නාසය දිවකය මනස කියන ඉන්ද්‍රියන් ටික විතරයි කියලා. දැන් අපි හිතමු දැන් ඔය ඉන්ද්‍රියන් කියන්නේ මොනවද? දැන් අපි හිතමු ඉන්ද්‍රියන් ගැන දැකපුවා ඔක්කොම අයින් කරොත්. ඉන්ද්‍රියන් ගැන අහලා තියෙන ඒවා ඔක්කොම අයින් කළොත්. ඉන්ද්‍රියන් ගැන ගඳ සුවඳ දැනිච්ච ඔක්කොම අයින් කළොත්. ඉන්ද්‍රියන් ගැන රස දැනුණා නම් ඒවා ඔක්කොම අයින් කළොත්. ඉන්ද්‍රියන් ගැන දැනිච්ච පහස ඔක්කොම අයින් කළොත්. ඉන්ද්‍රියන් ගැන හිතපුවා ඔක්කොම අයින් කළොත් ඉන්ද්‍රියන් ඉතුරු වෙයිද? ඉන්ද්‍රියන් කියලා දෙයක් ලැබෙනවද අපිට? ලැබෙන්නේ නෑනේ. මොනවද ඉතුරුනේ එහෙනම්? ඈ? මොකද්ද? ඕ. කිසිම දෙයක් ඉතුරු වෙන්නේ නෑනේ. කිසිම දෙයක් ඉතුරු වෙන්නේ නෑ. දැන් අපි දැන් සමහර කෙනෙකුට දෙන්න පුළුවන් එහෙනම් මම තමයි ඉතුරු වෙන්නේ කියලා. දැන් ඉතින් මම කියන්නේ මොකද්ද? දැන් මම කියන්නේ සංකල්පයනේ. දැන් මම කියලා කෙනෙක් ගැන දැකපු දෙයක් හරි අහපු දෙයක් හරි ගඳ සුවඳක් හරි රසයක් හරි පහසක් හරි හිතපු දෙයක් හරි නැත්තම් මම කියලා කෙනෙක් පැනවෙනවද? නෑනේ. ඒතර බලන්න කිසිම දෙයක් ඉතුරු වෙනවද? කිසිම දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. කිසිම දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. එතකොට මේ අපි ඉගෙන ගත්ත දේවල්, අපි ගොඩනගා ගත්ත දේවල්, අපි ජීවිත කාලේ පුරා හිතපු අය මොනවද ඉතුරු වෙනවද? කිසිම දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. දැන් අපි සමහරට මුළු ජීවිත කාලයක් කෙනෙක් වෙනුවෙන් කැප කරනවා. දැන් ඒ කිනා කියන්නේත් මොකද්ද? ඒ කිනා කියලා කියන්නේ අහපු දේවල් ටිකක, දැකපු දේවල් ටිකක, ගඳ සුවඳ දැනිච්ච ටිකක, රස දැනිච්ච ටිකක, පහස දැනිච්ච ටිකක සහ හිතපු දේවල් ටිකක එකතුවක් නේද? එතකොට එහෙනම් ඔය දේවල් ඉවත් කරාට පස්සේ කිසි දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ සබ්බ කියන සූත්‍ර දේශනාවේදී පෙන්වලා දෙනවා. පින්වත් මහන්නේ, මම ඔබට සියල්ල දේශනා කරන්නම්. හොඳින් අහන්න, හොඳින් මනසිකාර කරන්න. පින්වත් මහණෙනි, සියල්ල යනු මේ ඇසයි. ඇසට පෙනෙන රූපයි. සියල්ල යනු මේ කනයි. කනට ඇසෙන ශබ්දයි. සියල්ල යනු මේ නාසයයි. නාසයට දැනෙන ගඳ සුවඳයි. සියල්ල යනු මේ දිවයි. දිවට දැනෙන රසයයි. සියල්ල යනු මේ කයයි. සියල්ල යනු මේ කයයි. කයට දැනෙන පහසයි. සියල්ල යනු මනසයි. මනසට දැනෙන අරමුණුයි. එහෙනම් මේ ඇස කන නාසය දිව කය මනස කියන ආයතන හයත්, ඒ ආයතන හයට ගෝචර වෙන දේවලුත් අතහැරියාම, ඒ ගෝචර වෙන දේවලුත් ගත්තාම ඒකට තමයි සියල්ල කියලා කියන්නේ. එතකොට ඒකට තමයි පින්වත්නි ජීවිතය කියලා කියන්නේ. ඒකට තමයි ලෝකය කියලා කියන්නේ. දැන් මේ අපේ ලෝකයේ ගොඩනැගෙන්නේ මොකක් මතද? ඇහැට පේන, කනට ඇහෙන, නාසයට දැනෙන, දිවට දැනෙන, කයට දැනෙන, මනසින් හිතන දේ මතයි අපේ ලෝකෙ ගොඩනැගෙන්නේ. අපේ විතරක් නොවේ, යම්තාක් සත්වයින් උපදිනවා නම් ඒ සියලු සත්වයන්ගේ ලෝකයේ ගොඩනැගින්නේ මේ විදිහට. ඉතින් අපි හිතමු පණුවෙක් ඉන්නවා කියලා. ඒ පණුවා අපි හිතමු ඉන්නේ හොඳටම කළුවර වෙච්ච අර මේ කුණු කානුවක කියලා. එතකොට ඒ පණුවගේ ඇස් දෙකට පේන දේ මත, එයාගේ කන් දෙකට ඇහෙන සීමාව මත, එයාගේ නාසයට දැනෙන ගඳ සුවඳ ප්‍රමාණය මත, එයාගේ කයට දැනෙන පහසේ ප්‍රමාණය මත, එයා මනසින් හිතන්න පුළුවන් ප්‍රමාණය මත නේද ඒ පණුවගේ ලෝකෙ හැදිලා තියෙන්නේ. දැන් ඒ පණුවා, දැන් අපිට නම් මේ මහා පෘථුවියක් ගැන අපි කතා කරනවා. පණුවගේ සියල්ල කොතනද තියෙන්නේ? අර කුණු කානුවේ.
අපි මැස්සෙක් ගම්මු. දැන් මැස්සට මැස්සගේ ඉන්ද්‍රියන්ගේ ඉන්ද්‍රියන්ට ගෝචර වන සීමාව තුළ නේද මැස්සගේ ලෝක නිර්මාණය වෙන්නේ. ඒ මැස්සගේ සියල්ල නිර්මාණය වෙන්නේ. ඒ මැස්සගේ ජීවිතය නිර්මාණය වෙන්නේ. ඒක බලන්න දැන් මේ ආයතනයන් සහ දැන් මේ හයට ආයතන කියලා කියනවා. මොනවද කියන්නේ? ආයතන කියලා කියනවා මේ ඇස කන නාසය දිවකය මනසට. ඇයි ඒකට ආයතනයක් කියලා කියන්නේ? ඒවට ආයතන කියලා කියන්නේ දැන් අපි සාමාන්‍යයෙන් සාමාන්‍ය ලෝකයේ ආයතනයක් කියන්නේ මොන වගේ එකටද? යම්කිසි නිෂ්පාදන ක්‍රියාවලියක් සිද්ධ වෙන තැනකට යම්කිසි ඇතුලේ මොනවා හරි ඔපරේෂන්යක් යන එකට තමයි අපි කියන්නේ ආයතනයක් කියලා. ඒ විදිහටම මේ ඇහැට කනට නාසයට දිවට කයට මනසට ආයතනයක් කියනවා. මේ තුලත් දෙයක් සකස් වෙනවා. මොකද්ද මේ තුල සකස් වෙන්නේ? මේ තුල සකස් වෙන්නේ සංසාර ගමන. මොන ගමනද? සංසාර ගමන. නමුත් අපිට සාමාන්‍යයෙන් ඒක තේරෙන්නේ නැහැ. අපි මේ සංසාර ගමන යන විදිහට තමයි මේක සකස් වෙලා තියෙන්නේ. ඒ නිසා අර අපි පුරුදු වෙලා ඉන්නේ මේ ඇස අවබෝධ කරන්න නෙවෙයි, කන අවබෝධ කරන්න නෙවෙයි, නාසය අවබෝධ කරන්න නෙවෙයි, දිව අවබෝධ කරන්න නෙවෙයි, කය අවබෝධ කරන්න නෙවෙයි, මනස අවබෝධ කරන්න නෙවෙයි, ඒක විඳින්න. ඒ තුලින් විඳින දේ මත, ඒ තුලින් දැනෙන දේ මත අපි මම කියලා මේ ආයතන හයට ග්‍රහණය වෙලා ඉන්නවා. මොන හයටද? ආයතන හයට අපි මම කියලා ග්‍රහණය වෙලා ඉන්නවා. දැන් අපි හිතමු මෙහෙම. දැන් පුංචි කාලේ දැන් ඔබට නමක් තියෙනවද නැද්ද? තියෙනවනේ. දැන් අපි හිතමු චතුර කියලා නමක් තියෙනවා කියලා. දැන් චතුර කියන නමක් තියෙන කෙනාට චතුර කියලා කතා කරපු ගමන් මෙයා බලන්නේ නැද්ද එදියා? කතා කරපු පැත්ත බලනවා. දැන් සුපුන් කියලා නමක් තිබ්බ කියමුකෝ. සුපුන් කියව ගමන්ම එයාට හිතෙන්නේ නැද්ද මේ මට කතා කළේ කියලා? අපි කියන ඔන්න සුපුන් නම් හරි නරකයි කියලා බයිනවා කෙනෙක්. එතකොට අර සුපුන් හිතනවා කාට බැන්නා කියලාද? මට බැන්නා කියලානේ. එතකොට දැන් බලමු දැන් සුපුන් කියලා අම්මගේ දැන් මීට අවුරුදු ගානකට කලින් දැන් අපි හිතමු සුපුන්ගේ වයස අවුරුදු 40යි කියලා. මීට අවුරුදු 40කට කලින් අම්මගේ කුසෙන් එළියට ආවේ සුපුන්ද? අම්මයි කුසෙන් එළියට ආවේ මොනවද? පුංචි ඇස් දෙකක් එළියට ආවනේ. කන් දෙකක් එළියට ආවා. නාසයක් එළියට ආවා. දිවක් එළියට ආවා. කයක් එළියට ආවා. මනසක් එළියට ආවා. ඔය ඇස කන නාසය දිව කය මනස කියන දේවල් හයි එකතු වෙච්ච බණ්ඩල් එකක් තමයි එළියට ආවේ. ඒ එළියට ආපු ඒ ඇස් දෙක, කන් දෙක, නාසය, දිව කය මනස කියන අන්නේ දේවල් හයට පොඩි කාලේ අපි කියන පුංචි දරුවෙක් කියලා. එතකොට දැන් ඒ අම්මා ඒ ආපු ආයතන හය ආදරෙන් වැළඳගත්තේ නැද්ද? මගේ දරුවා කියලා වැළඳගත්තනේ. වැළඳගෙන දැන් ඒ ඇස් දෙකට රූප පෙනෙන්න ගත්තා. ඒ කන් දෙකට ශබ්ද ඇහෙන්න ගත්තා. ටික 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 ඒ ඇස් දෙකෙන් පේන දේවල් මත ඒ ඇස් දෙක මගින් මනස පෝෂණය කළා. ඒ කන් දෙකට ඇහෙන දේ මත මනස පෝෂණය වුණා. ඒ නාසයට දැනෙන දේ මත මනස පෝෂණය වුණා. ඒ දිවට දැනෙන රස මත මනස පෝෂණය වුණා. උන් එයාට පේනවා. උන් කෙනෙක් එනවා එයා ළඟට. ඇවිල්ලා ඒ කෙනා තමයි එයා වඩාගෙන ඉන්නේ. ඒ කෙනා තමයි එයාට කිරි දෙන්නේ. එයාට සෙනෙහසක් ඇති වෙනවා. අන්න මනසට ඒ ස්පර්ශයත් එක්ක, ඒ පේන දේත් එක්ක, රැකවරණය පිළිබඳ වෙන හැඟීමත් එක්ක සෙනෙහසක් එනවා අර තමන්ව වැළඳගෙන ඉන්න පුද්ගලයා ගැන. එතකොට ඒ තමන්ව වැළඳගෙන ඉන්න පුද්ගලයා කියනවා අම්මා, මේ අම්මා කියලා. එතකොට අන්න අපට අදහසක් යනවා මේ අම්මා කියලා. එතකොට දැන් ඔන්න ටිකෙන් ටික යද්දි මේ ආයතන හයට නේද අර සුපුන් කියන නම වැටුනේ. ඊට පස්සේ ටික ටික කියනවා ඔයා තමයි සුපුන් කියලා. ඇයි නමක් අවශ්‍ය වෙන්නේ? ඇයි ඒ විදිහට ලෝකෙට ආපු එකම ආයතන හය සුපුන් නෙවෙයි, තව ආයතන හයේ සෙට් ගොඩක් ඇවිල්ලා ඉන්නවනේ. එතකොට ඒ අයව ඒ ආයතන හයේ සෙට් අඳුනගන්න අමාරුද නැද්ද? දැන් අපි දැන් ප්‍රොඩක්ට් එකක් ගත්තා, සීරියල් නම්බර් එකක් තියෙනවන්නේ.
ඇයි වෙන් කරලා අඳුන ගන්න. එතන මේක වෙන් කරලා අඳුනා ගැනීම පිණිසයි නමක් වැටෙන්නේ. ඊට පස්සේ ටික කලක් යද්දී ඒ හයට හිතෙනවා මේ නම් මම තමයි, මේ මේ මම මෙහිමයි, මම මෙහිමයි, මට පේනවා, මට ඇහෙනවා ආදී වශයෙන් ඒ ඒ තුල යම්කිසි අනවබෝධයෙන් වෙච්ච ග්‍රහණය වීමක් තිබෙනවා. මේ අනවබෝධයෙන් වෙච්ච ග්‍රහණය වීම තුල අපි පේන දේ මත, ඇහෙන දේ මත, දැනෙන දේ මත අපේ ජීවිතේ නම් වූ ලෝකේ ගොඩනගා ගන්නවා. ගොඩනගාගෙන ඒ මත්තේ සැප විඳිනවා, ඒ මත්තේ දුක් විඳිනවා. ඒ මේ ලෝකයට කලාතුරකින් පහළ වෙන බුදු කෙනෙක් තමයි මේ ජීවිතේ නම් වූ ලෝකය පුරා වැහිලා තියෙන ඒ ඝන අඳුරු කටුව විනිවිදගෙන එළියට යන්නේ. හරියට ඒක මේ වගේ. දැන් ඔබ බිත්තර දැකලා තියෙනව නේද? දැන් බිත්තරයක් ඇතුලේ ඉන්න කෙනෙක් ගැන හිතන්න. දැන් බිත්තරයක් ඇතුලේ ඉන්න කෙනෙක් කවදාවත් බිත්තර කට්ටෙන් පිට දැකලා තියෙනවද? කවදාවත් බිත්තර කට්ටෙන් පිට දැකලා නැහැ. බුදුරජාණන් වහන්සේ අපේ ජීවිත ගැන වදාළේ මේ විදිහට. උන්වහන්සේ වදාලා අපේ ජීවිත හරියට බිත්තර කටුවකින් වැහිච්ච, ඒ කියන්නේ යම්කිසි ඝන කටුවකින් වැහිච්ච තැනක ඉන්න අය වගේ අපි කියලා. එතකොට දැන් අපි ඉපදෙන්නෙත් ඒ කටුව ඇතුලේ, හැදෙන්නෙත් ඒ කටුව ඇතුලේ, මැරෙන්නෙත් ඒ කටුව ඇතුලේ, ආයේ කටුව ඇතුලේම උපදිනවා. ඒ කටුව ඇතුලේ තව ගොඩක් අය ඉන්නවා. එතකොට අපට ඒ කටුවෙන් පිට ජීවිතයක් ගැන කිසිම අදහසක් නැහැ. එතකොට අපි ඒ කටුව තුල තිබෙන්නේ මොනවාද? ඒවායින් සතුටු වෙවි. ඒ මතම ගත කරන දෙයක් නේද තිබෙන්නේ? ආන් ඒ වගේ තමයි පින්වත්නි මේ සංසාර ගමනේ අපි ගමන් කරන්නේ. මේ සංසාරයේ තුල දැන් අපිට එක එක ෆෝමැට්ස් හදලා තියෙනවා. දැන් අපිට දැන් පොඩි කාලේ ඉඳලා යන ක්‍රමවේදයක් නැද්ද? ක්‍රමවේදයක් තියෙනවා නේද? ඒ ක්‍රමවේදයෙන් පිට සාමාන්‍යයෙන් කල්පනා කරන අය හරීම අඩුයි. මොකද්ද ක්‍රමවේදී පොඩි කාලේ ඉඳලා අපිට තියෙන? ඒ තමයි අර තණ්හාව තුලින් නිර්මාණය වෙච්ච මේ මිනිසා විසින් හදාගත්ත රාමු තියෙනවා. මේ රාමුවෙන් පිට කල්පනා කිරීමක් අපේ නැහැ සාමාන්‍යයෙන්. දැන් අපේ ජීවිතේ නම් වූ ලෝකේ තිබෙන දෙයක් තමයි බුදුරජාණන් වහන්සේ වදාලා අතිත්තෝ ලෝකෝ, මේ ජීවිතේ නම් වූ ලෝකේ තෘප්තිමත් කරලා ඉවර කරන්න බෑ, පුරවල ඉවර කරන්න බෑ. ඌනෝ හැම මොහොතෙම අඩුවක් පේනවා. දැන් අපි හිතමු අපිට සල්ලි නැතුව ඉන්නවා කියලා. සල්ලි නැතුව ඉඳලා අපිට අපි හිතමු රුපියල් ලක්ෂ 10ක විතර ලොතරැයියක් ඇදුනා කියලා. ඒත් අපිට පරිපූර්ණද දැන්? නෑ, අපිට තවමදි. හැම තිස්සෙම අපේ ජීවිතේ අඩුවක් අපිට පේනවා. තණ්හා දාසෝ, ඒ නිසාම තණ්හාවට දාස වෙච්ච ජීවිතයක් තමයි අපිට තිබෙන්නේ. එතකොට අපි අර හදාගත්ත රාමු තුල අපේ ජීවිතේ පුරවමින් මැරෙන කම්ම ජීවිතේ ගත කරලා ජීවිතේ පුරව ගන්න බැරුව අතෘප්තියෙන්මයි මරණයටපත් වෙන්නේ. දැන් අපි හිතමු දැන් ඒ කියන්නේ මෙහෙම. දැන් පුංචි කාලේ ඔබට මතකද? පුංචි කාලේ අපි දැන් පුංචිම කාලේ දැන් අපි සෙල්ලම් කරන්න කැමතිනේ. දැන් නොඑක ආකාරයේ මේ වැලි සෙල්ලම් කරනවා. ඊට පස්සේ එක එක ඒවා හද හද සෙල්ලම් කරනවා. ඊට පස්සේ ඔන්න ඔබේ සහෝදරයා හෝ සහෝදරිය, අපි හිතමු වැඩිමල් සහෝදරයෙක් හරි සහෝදරියක් හරි ඉන්නවා කියලා. එයා ඔන්න මොන්ටිසෝරි යන්න පටන් ගන්නවා. ඔබ තාම මොන්ටිසෝරි වයසේ නෙවෙයි. ඔබට මතකද ඒ අවස්ථාව? එතකොට දැන් අර අපේ අක්කා හරි අයියා හරි උදේට ලස්සනට අර ඇඳුමක් ඇඳලා බෑග් එක කරේ දාගෙන යද්දී අපි බලාගෙන හිටියේ නැද්ද අනේ මං කවද්ද මොන්ටිසෝරි යන්නේ කියලා? එහෙම කාලයක් තිබ්බේ නැද්ද අපිට? තිබ්බනේ. එතකොට අපි අනේ අපි කවද්ද යන්නේ මොන්ටිසෝරි? දැන් එතකොට එයා ගියාම අපිට පාළුයි. දැන් අපි හවස එනකන් ඉන්නවා අනේ අපි මටත් ඉක්මනට මොන්ටිසෝරි යන්න ඕන කියලා. ඊට පස්සේ ඔන්න ඇහෙනවා අපිට අම්මා එහෙම කියනවා, ආ හරි දැන් පුතාගේ කාලෙත් ආවා, දැන් තව මාසෙකින් විතර මෙයා මොන්ටිසෝරි දාන්න ඕනේ. දැන් හිතට සතුටුද නැද්ද? සතුටු. අපි හිතන්නේ මොන්ටිසෝරි ගියාම ඔක්කොම හරි, සියලු ප්‍රශ්න විසදෙනවා කියලා. එතකොට ඒ කාලේ
දැන් ඔන්න අපි මොන්ටිසෝරි යන දවස ආවා. අපි ඉතින් ලස්සනට අර අර අන්දලා ලස්සන බෑග් එකක් දීලා ඔන්න අපිව ඉස්සරෝම මොන්ටිසෝරියට යැව්වා. ඉස්සරෝම මොන්ටිසෝරියට යැව්වට පස්සේ ඔන්න මොන්ටිසෝරි ගියා. ගිහිල්ලා දවසක් ගියා, දෙකක් ගියා. දැන් කම්මැලිද යන්න හිතෙනවද? ටික ටික ඒක එපා වෙන්නේ නැද්ද? ටික ටික ඒ මොන වදයක්ද කියලාත් සමහරට හිතෙනවනේ. උදේම නැගිටින්න ඕනේ. ඊට පස්සේ ඔන්න දැන් අක්කා හරි අයියා හරි ඉස්කෝලේ යනවා පේනවා. ඒතර දැන් අර පාට පාට ඇඳුනේ සුදු ඇඳගෙන ලස්සනට සපත්තු දාලා. දැන් ඔන්න එක වසර අයියා හරි අක්කා හරි දැන් ඉස්කෝලේ යනවා පෙනෙද්දී අපිට ඊළඟ ආසාව පිටන්නේ කොහෙට යන්නද? අපි කවද්ද ඉස්කෝලේ යන්නේ කියලා. දැන් සුදු පාට ඇඳගෙන ඔක්කොම ඉස්කෝලේ යනවා පෙනෙද්දි. ඊට පස්සේ අපි බලන් ඉන්නවා අනේ ඉස්කෝලේ යන්නේ කවද්ද? මේ මොන්ටිසෝරි නම් හරි වදයක්. මේක ඉවර වෙන්නේ කවද්ද? මට ඉස්කෝලේ යන්න ඕනේ කියලා නින්නේ. ඊට පස්සේ ඉස්කෝලේ යන දවස ඔන්න ආවා. හරි ආසාවෙන් ඉතින් ඔන්න අම්මා කිරිබතුත් තුයලා. දැන් ඒවත් කාලා දැන් අර බෑග් කරේ දාගෙන ඉස්කෝලේ ගියා. ඉස්කෝලේ ගිහිල්ලා ටික දවසක් යද්දි මොකද වෙන්නේ? ඒක තෘප්තිමත් වෙනවද ඒකෙන්? නෑ නේ. ඊට පස්සේ තමයි ඒකේ රඟේ තේරෙන්නේ නේ. ඊට පස්සේ ඔන්න එක වසර ඉඳිද්දී දැන් මෙයාට එක වසර මදි. දැන් අපි හිතමු එයා ඉන්නේ ප්‍රයිමරි එකේ කියලා. එතකොට ප්‍රයිමරි එකේ නම් ඉන්නේ එයාට පහ වසර අයියලා තමයි දැන් ලොකුවට පේන්නේ. එතකොට දැන් පහ වසර අයියලා තමයි දැන් පොඩි අයට පොඩි සද්දයක් දාන්නේ. ඊට පස්සේ ඔක්කොම ඉස්කෝලේ වැඩ බලන්නේ. එතකොට මෙයාට හිතෙනවා මොකක්ද? අනේ මං කවද්ද පහ වසර අයියා කෙනෙක් වෙන්නේ කියලා. නේ ඊට පස්සේ එදා එනකම් මෙයා ඉන්නවා බලාගෙන. දැන් පහ වසරට දන්නේම නැතුව වයස ගිවිලා යනවා. ඒත් එතන නැති දෙයක් තියෙනවද? එතකොට නියන් තාම දැන් කලින් හිතුවේ පහ වසරට ගියාම ඔක්කොම හරි. දැන් ඇයි ඉස්කෝලේ ඉන්න ලොකුම අය ඒ අයනේ. දැන් ශිෂ්‍යනායකයෝ පහ වසර ඔක්කොම පහ වසර. නමුත් පහ වසරට ගියා කියලා එහෙම ලොකු වෙනසක් වෙලා නෑ. ඊට පස්සේ හිතනවා හරි එහෙනම් එතකොට පේනවා ලොකු ඉස්කෝලේ. දැන් ඔන්න ලොකු ඉස්කෝලේට ගියාම නම් හරියයි කියලා හිතනවා. ඊට පස්සේ ඔන්න පහ වසරෙන් පස්සේ 6 වසරට යනවා ලොකු ඉස්කෝලේට. ගියාට පස්සේ මොකද වෙන්නේ? ගියාට පස්සේ එතන ඉන්න පොඩිම කෙනානේ. එතනත් දැන් මදි. ඊට පස්සේ ඒ කාලේ වෙද්දි ලොකුවට පේන්නේ කවුද? 8 9 10 11 වසරවල අයියලා. එතකොට අපි ආස වෙන්නේ නැද්ද ඒ වසරවලට යන්න? ආස වෙනවානේ. ඊට පස්සේ වෙන 9 වසරට වගේදී ඉතින් එහෙම ලොකු ඇති දෙයක් නැහැ. අර කලින් හිතපු දේ එතන තියෙනවද? හිතපු ලොකු බව එතන නැහැ. එතකොට තාම තමන් පොඩි වගේ ඊට ඉස්සරහ එකක් පේනවා අපිට. හරියට අපි මේ ඉස්සරහට යන්නේ පින්වත්නි අර අර කැරට් අලේ පස්සේ යන බූරුවා වගේ. ඒ කියන්නේ ඒක දන්නවද? අර පුත්තලම් බූරුව කියලා જાතියක් අහලා තියෙනවද? ඒ පුත්තලම් බූරුව පුත්තලමේ ඉඳලා ලුණු අදිනවා. කොහෙටද? ඔය බදුල්ල පැති ලුණු නැහනේ, මුහුද නැහනේ. ලුණු අදින්න ඕනේ. ඉතින් අදිද්දී දැන් මේ අර හපුතලේ කඳ නගින්න වෙනවා. දැන් කඳ නගිද්දි දැන් කඳ නැග ගන්න දැන් මේ බූරුවන්ව හරි අමාරුයි පොළඹවන්න. එතකොට මොකද කරන්නේ? ඒ දැන් බූරුවනේ අදින්න ඉතින් බර. එතකොට ඉස්සරහින් මෙහෙම උඩින් යනවා ලොකු රිටක්. ගිහිල්ලා බූරුවගේ ඉස්සරහින් ලණුවක එල්ලලා තියෙනවා කැරට් අලයක්. දැන් මේ බූරුව හරි ආසයි ওই කැරට් අලේ කන්න. එතකොට බූරුව දැන් කැරට් වේගින් යන්න යන කැරට් අලේ මොකද වෙන්නේ? පැද්දෙනවනේ. ඉතින් බූරුවා හිතනවා දැන් මට කැරට් අලේ කන්න පුළුවන් වෙයි. දැන් කන්න පුළුවන් වෙයි. දැන් කන්න පුළුවන් වෙයි කියලා ඒ කැරට් අලේ දිහා ඒ පිළිබඳ අපේක්ෂාව පීඩගෙන තමයි ඉස්සරහට යන්නේ. නමුත් යාර කැරට් අලේ කන්න හම්බෙනවද? නෑ. බර ඇදීමක්මයි තියෙන්නේ. අපිටත් එහෙමයි. එතකොට දැන් ඔන්න 9 වසරට වගේ ගියාම ඔන්න ඕ ලෙවල් නේ. ඊට පස්සේ හිතෙනවා ඕ ලෙවල් තමයි අපි ලොකුම එක වෙන්නේ. ඊට පස්සේ අපි හිතෙනවා අනේ සාමාන්‍ය පෙළ සමත් වුණොත් නම් ඔක්කොම හරි. ඊට පස්සේ ඔන්න සාමාන්‍ය පෙළ විභාගේ අමාරුවෙන් පාඩම් කරලා ලියනවා. ලියලා අපි හිතමු හොඳටම සමත් වුණා කියලා. ප්‍රශ්න ඉවරද? නෑ. දැන් තේ ප්‍රශ්නේ පටන් ගන්න තියෙන්නේ. ඊට පස්සේ ඒ ලෙවල් කරන්න වෙනවා. එතකොට දැන් ඔන්න උසස් පෙළ කරන්න පටන් ගන්නවා. එතකොට හිතෙනවා හරි කොහොම හරි ඒ ලෙවල් ගොඩ දාගෙන කැම්පස් සිලෙක්ට් වුණොත් නම් ඔක්කොම විසඳෙනවා කියන මතේ ඉඳලා තමයි ඊට පස්සේ වැඩ කරන්නේ. ඊට පස්සේ මොකද කරන්නේ? ඊට පස්සේ ඉතින් ඔන්න ඒකත් කරනවා. ඒකත් හොඳට පාස් වුණා කියමුකෝ. ප්‍රශ්න විසඳුණාද?
නෑනි තවත් එයාගේ ඉස්සර ලොකු ලෝකයක් තියෙනවා ඉස්සරහට කරන්න දේවල්. ඊට පස්සේ එයාට හිතෙන්නේ හරි දැන් කැම්පස් සිලෙක්ට් වුණා. ඒ යුනිවර්සිටි ගියාම ඔක්කොම හරි විශ්වවිද්‍යාලෙ ගියාම ප්‍රශ්න ටික විසඳෙයි කියලා. විශ්වවිද්‍යාලෙ ගියාම ප්‍රශ්න විසඳුණාද? නෑනි නේ. ඒකෙත් ඇති දෙයක් නෑ. ඊට පස්සේ ගිහිල්ලා ඊට පස්සේ දෙනවා එහෙනම් ඩිග්‍රී එක කම්ප්ලීට් කරාට පස්සේ ඔක්කොම හරියයි. ඔන්න ඩිග්‍රී එකත් කම්ප්ලීට් කරනවා. ප්‍රශ්න විසඳුණාද? නෑ නේ. ඒ තාම අඩුයි. මොකක් හරි අඩුවක් තේරෙනවා. ඊට පස්සේ ආ හිතනවා එහෙනම් සමහර විට රස්සාවක් කරොත් හරියයි මේක. ඊට පස්සේ රස්සාවක් කරන්න පටන් ගන්නවා. පිරුණද ජීවිතේ? තාම අඩුයි. ඊට පස්සේ හිතනවා එහෙනම් අඩුව තියෙන්නේ තනි හින්දා වෙන්නේ නැති. කවුරු හරි හොයා ගන්න ඕනේ. කවුරු හරි තනියට හිටියොත් මේක හරියයි කියලා හිතනවා. ඔන්න ඊට පස්සේ ආ බලනවා කවුරු හරි තනියට හොයා ගන්න. දැන් ඊට පස්සේ ඔන්න තනියට හොයා ගන්න ගිහිල්ලා ඉතින් ඉස්සරවම ඔන්න කවුරු හරි හම්බ වෙනවා. ඉතින් දන්නේම නැතුව ඊට පස්සේ ඔන්න එයා වෙන කෙනෙක් එක්ක ගියාම ඔන්න ආයෙ දුකයි නේ. ඊට පස්සේ කොහොම හරි ඔන්න එලා හිතනවා දැන් ඔන්න බැන්දොත් නම් වැඩේ හරි කියලා. ඊට පස්සේ මොකද කරන්නේ? ඔන්න කෙනෙක් කොහොම හරි හොයාගෙන ඉතින් ඔන්න යාළු වෙලා කියමුකෝ. දැන් ඔන්න විවාහ වෙන්න ලං වෙනවා. දැන් සාමාන්‍යයෙන් කෙනෙක් යාළු වෙද්දී යාළු වුණාට පස්සේ අනිත් කෙනාට පෙන්වන්නේ හොඳම ටිකද නැත්නම් සෞතුම ටිකද? යාළුලා ඉන්න කාලේ හොඳම ටිකනේ. අපි හිතමු එයා හම්බෙන්න යනවා. එතකොට අඳින්නේ මොන ඇඳුමද? තියෙන සෞතුම ඇඳුමද හොඳම ඇඳුමද? හොඳම ඇඳුමනේ. ඊට පස්සේ අපි හිතමු ඔන්න එයාව හම්බෙන්න යද්දි දාන්නේ හොඳම සුවඳ වර්ගයද නැත්නම් සෞතුම සුවඳ වර්ගයද? නාන් නැතුව යනවද? හොඳට දැන් දෙතුන් වතාවක් කණ්ණාඩි ළඟට ගිහිල්ලා බලලා දැන් කොණ්ඩේ හරියට තියෙනවද? ඊට පස්සේ මේ ඇඳුම හරියට ඇඳලාද? ඔක්කොම බලලා තමයි යන්නේ නේ. දැන් ඒ විදිහට ගිහිල්ලා ඊට පස්සේ ගිහිල්ලා කතා කරන්නේ හොඳම වචන ටිකද නැත්නම් සෞතුම වචන ටිකද? අනේ ඔයා හරි පරිස්සම් වෙනවා. කිසි සෞතු එක වචනයක්වත් කතා කරන්නේ නැහැ. හරි පරිස්සම් වෙනවා. මොකද දැන් මෙයා තරහ වුණොත් එහෙම හරි ප්‍රශ්නේනේ. ඊට පස්සේ දැන් ඒ යාළුවලා ඉන්න කාලේ හිතෙන්නේ අනේ කොච්චර සුන්දර වේද විවාහ වුණාම. විවාහ ජීවිතේ හරි සුන්දර වේ. දැන් බලන්න මෙයා හරි ආදරේ මට. දැන් මං ගැන මෙච්චර හිතනවා කිය තමයි හිතේ හිතේ ඉන්නේ. ඒ කාලේ නම් පොඩ්ඩක් සමහර විට ජීවිතේ පිරුණා වගේ දැනුණා වෙන්න පුළුවන්. ඔන්න ඊට පස්සේ මොකද වෙන්නේ? ඔන්න ඊට පස්සේ අර විවාහ වෙන දවසේ එනවා. දැන් විවාහ වෙන දවසේ කොහොමත් ඒක මගුල කියලානේ කියන්නේ නේ. කියන්නේ මහා උගුල වගේ නේ. එතකොට කොහොම හරි ඒකට අහු වෙනවා. අහු වුණාට පස්සේ මොකද වෙන්නේ? අහු වුණාට පස්සේ දැන් ඔන්න දැන් මෙච්චර කල් දැන් දාලයයි කියලා බය තිබ්බනේ. දැන් ඒ බය නැති වෙනවා. ඊට පස්සේ දැන් දෙන්නා මෙච්චර කල් වෙන් වෙන් වෙන හිටියේ. දැන් එකට ඉන්න වෙනවා. එකට ඉන්න වෙද්දී තමයි ඊට පස්සේ දැන් ඉතින් එකට ඉඳිද්දී දැන් ආය අර හොඳ දේවල් කියලා නැහෙනි නේ. ඊට පස්සේ ඒ දෙන්නගේ ස්වභාවයෙන් තමයි ඒ දෙන්න ඉන්නේ. ඊට පස්සේ ටික දවසක් වෙද්දී මොකද වෙන්නේ? දැන් අර ආදර බර කතාව ඉතින් පළවෙනි දවස් දෙක තුනේ තියේ. ඊට පස්සේ මොකද වෙන්නේ? ගොඩක් වෙලාවට ඒ ආදර බර කතා ටික ඊට පස්සේ නැහැ. ඊට පස්සේ දැන් සමහර ගෙවල් වලින් ඔන්න ඇහෙනවා බෙන්දලා අවුරුදු 5ක් 6ක් යද්දි අනේ මේ මිනිස්සයව නම් මට ඇස් දෙකට පේන්නේ නැපා. එහෙ නැද්ද එහෙම? අනේ මේ වගේ කාන්තාවක් නම් මට ಜಾති ಜಾතිත් ලැබෙන්න එපා කියලා කියන අය නැද්ද? නමුත් සමහරට අවුරුදු 7 8 එකට ආදරය කරලානේ. එතකොට බලන්න දැන් විවාහ වුණාට පස්සේ අර විවාහයෙන් බලාපොරොත්තු වෙච්ච දේ ඒ බලාපොරොත්තු වෙච්ච සුන්දරත්වය ඇත්තටම තියෙනවද? ඇත්තටම කල්පනා කරලා බැලුවහම ගොඩක් වෙලාවට නෑ ඒක. දැන් මොකද අපිත් එක්ක දැන් ගොඩාක් අය කතා කරනවානේ. දැන් ගොඩක් වෙලාවට ඒක දැන් ඔබ දන්නේ නෑ. දැන් ඔබ හිතන්නේ හැමතිස්සෙම දැන් අපිට තමයි ප්‍රශ්න. මට තමයි ප්‍රශ්න. අනිත් අය හොඳට ඉන්නවා කියලා. ඒ ඇයි? දැන් අපි හිතමු ඔන්න ඔබේ ගෙදර දැන් ඔබ දැන් ගෙදර ඔන්න යම්කිසි රණ්ඩුවක් යනවා. අපි හිතමු යම් බහින් බස් වීමක් කෙරෙනවා.
කියන මමනංගයි ජීවිතයට කතා කරන්නේ කිය කිය දැන් දෙන්න බහිම් බස් වීමක් යන අතරේ යාළුවෙක් ගෙදරාව කියලා හිතමු ඔන්න තොරට තට්ටු කරනවා සීනුව වදිනවා දොර අරිනවා දොර ඇරියට පස්සේ අර තරහින්ද දෙන්න ඉන්නේ නැත්තම් පන වගේ ගිහිල්ලා කතා කරන්නේ නැද්ද යාළුවට පෙන්නනවා දැන් රණ්ඩු වුණා කියලා නෑනේ අර හැමදාම නිකන් කිරිපැණි වගේ ඉන්නා වගේ තමයි පින්නන්නේ එතකොට එතකොට සමහර විට යාළුවා එන්නේ ලොකු ප්‍රශ්නකින් යාළුවා හිතනවා අනේ බලන්න මේ දින්න හොඳට ඉන්නවනේ මේ දින්න කොච්චර හොඳට ඉන්නවද කියලා ඊට පස්සේ මට තමයි මේ ප්‍රශ්නේ කියලා හිතන් ඉන්නේ නමුත් ගොඩක් වෙලාවට අපි හැමෝගෙම ජීවිතවල නොඑක් නොඑක් ප්‍රශ්න තියෙනවා අපි ඒ තියෙන ප්‍රශ්න පිටට පෙන්නන්නේ නැහැ එතකොට දැන් සමහර විට දැන් ටික දවසක් යද්දී ඉපා වෙලා යනවා එතකොට හිතෙනවා එහෙනම් ඊ අඩුවක් තීරණා මම මේ කියන්නේ අඩුව ඊ අඩුව පුරවන්න හිතෙනවා එහෙනම් ළමෙක් හිටියොත් අඩුව පිරවේ කියලා එතකොට ඊට පස්සේ ඔන්න දරුවෙක් හදා ගන්නවා දරුවෙක් හැදුවා කියලා අර හිතේ තියෙන අඩුව පිරෙන්නේ නැහැ දැන් අපිට දැන් සල්ලි ඕන වෙනවා තව ඉස්සරහට දැන් සල්ලි හම්බ කරලා ඉවරයක් පේනවාද අපිට ඉවරයක් පේනින්නේ නැහැ ඊට පස්සේ දෙනවා දැන් ඔන්න ලංකාවේ නෙවෙයි රටකට ගියොත් හරියයි කියලා ඊට පස්සේ ඔන්න මෙහෙට ආවනේ දැන් ඔබේ අර ජීවිතයේ තිබ්බ අර අතිත්වෝ කියන ස්වභාවය ඒ කියන්නේ තෘප්තිමත් නොවන ස්වභාවය ඌණයි කියන ස්වභාවය ඒක පිරුණාද නෑනේ හරියට අර කැරට් අලේ පිටිපස්සේ යන කෙනා වගේ අපි තාමත් අපේ ජීවිතේ පුරව ගන්න හදනවා නොඑක් දේවල් වලින් නමුත් අපේ ජීවිතේ පිරෙනවද පිරෙන්නේ නැහැ පින්නත්නේ දැන් බලන්න වයසට හොඳටම වයසට ගිය සීයලා සමහර වෙලාවට ටීවී එක ළඟට ලං වෙලා අර ස්පීන් නැතුව තියෙද්දි හින්දි චිත්‍රපටි බලන සීයලා දැකලා නැද්ද ඔබ ඉතින් වයසට ගියා කියලා ඇහැට රූප බලන්න තියෙන ආසාව නැතිවිලාද නැතිවිලා නැහැ නමුත් වයසට යන්න යන්න මොකද වෙන්නේ වයසට යන්න යන්න වයසට යන්න යන්න අපේ ඇස දුර්වල වෙනවා වයසට යන්න යන්න අපේ කන් ඇහිම දුර්වල වෙනවා වයසට යන්න යන්න අපේ නාසයට ගඳ සුවඳ දැනීම දුර්වල වෙනවා වයසට යන්න යන්න දිවට රස දැනීම දුර්වල වෙනවා වයසට යන්න යන්න කයට පහස දැනීම දුර්වල වෙනවා වයසට යන්න යන්න හිතීමේ හැකියාව අඩු වෙනවා එතකොට මොකද වෙන්නේ නමුත් ඒ දේවල් වලට තියෙන ආශාව අඩු වෙලාද අපි ඒ දේවල් වලට තියෙන ආශාව අල්ප මාත්‍රකින් අඩු වෙන්නේ නැතිව ඇස් පෙනීම දුර්වල වෙද්දි කන් ඇහිීම දුර්වල වෙද්දි මොකද වෙන්නේ අපි අසරණ වෙන්නේ නැද්ද මනසින් මනසින් බොහෝ කොට අසරණ වෙනවා පින්නාත්නි දැන් ඔය ගොඩාක් වයසට ගිහිල්ලා රස්සාවෙන් රිටය වෙන අය ඊට පස්සේ රස්සාවට යද්දි ඒ දවස්වල එක ළඟ ළඟ වැඩ එනවනේ ඒ නිසා ජීවිතේ ගත වෙනවා තේරෙන්නේ නැහැ නමුත් ඒ රස්සාවෙන් විශ්‍රාම ගනිද්දි විශ්‍රාම ගත්තට පස්සේ යාට ලুকু අඩුවක් තේරෙනවා ඊට පස්සේ ජීවිතේ සැඳා කාලේ ගත කරන්නේ ලুকু අඩුවක් එක්ක එක්ක එයා ඊට පස්සේ එයාගේ ජීවිතේ එයාගේ ළමයි වෙනුවෙන් කැප කරනවා එක්ක එයාගේ ජීවිතේ ළමින්ගේ ළමයි වෙනුවෙන් කැප කරනවා නමුත් සමහර විට ළමයින් වෙනුවෙන් කැප කරාට ළමයින්ට එයා වෙනුවෙන් ඉන්න බෑ ළමින්ගේ ළමයින්ට එයා වෙනුවෙන් ඉන්න බෑ ඒ අයට වෙනම ලෝක එයයි ඉන්නේ එතකොට මේ කෙනා එන්න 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 අසරණ වෙනවා අවසානයේදී මරණයටපත් වෙන්නේ බොහෝම අසරණ වෙච්ච තෘප්තිමත් වෙච්ච නැති හිතකින් ඉතින් ඒ නිසා මේ ජීවිතයේ තිබෙන මේ යථාර්ථයේ තේරුම් ගන්න කෙනා ජීවිතයේ තිබෙන මේ යථාර්ථයේ තේරුම් ගන්න ශ්‍රාවකයා ඒ අර සාමාන්‍ය පොදු රටාව තියෙනවනේ දැන් හැමෝම කරන රටාව දැන් ඔය රටාව තමයි පින්වත්නි තිරිසන් සත්තුන්ටත් තියෙන්නේ දැන් තිරිසන් සතෙක් ඉපදෙච්ච දවසේ ඉඳලා ඇස් වලින් රූප බලන්න කන් වලින් සද්ද අහන්න නාසයෙන් ගඳ සුවඳ විඳින්න දිවෙන් රස විඳින්න කයින් පහස ලබන්න මනසෙන් හිත හිත සතුට වෙන්න කැමති. ඒ සතත් ඒ පිනිසවන වැඩපිළිවෙලකමයි ගමන් කරන්නේ. අවසානයේදී ඒ කිසිම දෙයකින් තෘප්තියටපත් නොවි ඒ සතා මරණයටපත් වෙනවා. ඒ විදිහටම මිනිසුන් අතර ඉපදෙච්ච අපිත් මේ ඇස කන නාසය දිවකය මනස කියන ආයතන හය මුල් කරගෙන නිර්මාණය වෙච්ච මේ ජීවිතේ නම් වූ ලෝකේ තෘප්තියක් අත් නොදැකම අපි මරණය කරා යනවා. දැන් හිතන්න ඔබ කැමැතිම කෑම ගැන
ඔබ කැමතිම කෑම ඔබට කන්න දෙනවා කියලා හිතමු. ඒ කෑම ඇති පමණ කන්න දෙනවා. දැන් ඔබ කාලා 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 එක වෙලාවකදී ඔබට ඒක එපා වෙන්නේ නැද්ද? එක වෙලාවකදී ඔබට ඒක එපා වෙනවා. එපා වුණා කියලා ඔබට කෑම කන්න තියෙන පිරිය නැති වෙනවද? නෑ, ඔබ ඊට පස්සේ වෙන කෑමකට කැමති වෙනවා. ඒ කෑම කන්න තියෙන ආසාව නැති වෙන්නේ නැහැ පින්වත්නි. ඉතින් බලන්න ඔය විදිහටම මේ ඇස කන නාසය දිවකය මනස ඔස්සේ අපි අර නුයික් ආකාරයේ සංවේදන ලැබමින් සතුටු වෙමින් සතුටු වෙන්න උත්සාහ කරමින් ගත කරන ජීවිතයක් තිබෙන්නේ. ඒකත් සාපේක්ෂයි ඉන්නේ. දැන් කිනිකුට සතුටු උපදවන දෙයක් කිනිකුට සතුටු උපදවන්නේ නැහැ. දැන් ඒකත් මේ සැප දුක කියන එකත් මේ ජීවිතේ නම් මූලෝකී සාපේක්ෂයි. කිනිකුගෙන් කිනිකුට. දැන් කිනික් සතුටු වෙන දෙයක් කිනික් කැමති නැහැ ඒකට. ඉතින් බලන්න මේ ජීවිතය කියන්නේ එබඳු එකක් පින්වත්නි. එතකොට දැන් මේ ආයතන 6 ඔස්සේ තමයි මේ ජීවිතය නිර්මාණය වුණේ. ඒකවට පැහැදිලිද දැන්? මේ ඇස, කන, නාසය, දිව, කය, මනස ඔස්සේ. අපි හිත මේ රටේ ජනාධිපති වුණත් ජනාධිපති කිලෝකෙත් නිර්මාණය වෙලා තියෙන්නේ කුමක් මතද? ඇස, කන, නාසය, දිව, කය, මනස කියන ආයතන 6 ඔස්සේ. ලෝකේ ලොකුම ධනවතාගේ වුණත් එයාගේ ජීවිතේ නම් මු ලෝකයක් ඒ ඔස්සේමයි නිර්මාණය වුණේ. මේ ලෝකේ ඉන්න ලොකුම උගතගේ ජීවිතේ එහෙමයි නිර්මාණය වුණේ. ඒ වගේම පාරේ හිඟා කන හිඟන්නගේ ජීවිතෙත් නිර්මාණය වුණේ මේ විදිහට. ඒ වගේම මේ ලෝකේ ඉන්න ලොකුම අඥාන තැනත්තගේ ජීවිතෙත් නිර්මාණය වෙලා තිබෙන්නේ ආයතන 6 ඔස්සේ. එතකොට මේ ආයතන 6 ඔස්සේ නිර්මාණය වූ ජීවිතයක් විඳිමින් සිටින අපිට ඒ ජීවිතයේ යථාර්ථය අවබෝධ කරගෙන මේ සංසාර ගමනින් නිදහස් වීමේ අවස්ථාවක් ලැබෙන්නේ බුදු කෙනෙක් පහළ වෙච්ච කාලෙකදී විතරයි. ඒක හොඳට මතක තියාගන්න. දැන් මේ ලෝකේ වෙනත් ආගම් තිබෙනවද නැද්ද? වෙනත් ආගම් තිබෙනවා. ඒ ආගම් වල ජීවිතයේ යථාර්ථයක් ගැන කතා කරනවද? යථාර්ථයක් ගැන කතා කරන්නේ නැහැ. දැන් මේ ජීවිතේ සකස් වෙච්ච හැටි ගැන, මේ ඇස තුල වෙන ක්‍රියාවලිය ගැන, කන තුල සිද්ධ වෙන ක්‍රියාවලිය ගැන, මේක අවබෝධ කරන හැටි ගැන, ඒ ගැන කිසිදු කතාබහක් නැහැ. ඒ බොහෝ විට අර යම් කිසි ආකාරයකට මේ අර වෙනත් බලවේගයක් ගැන විශ්වාස කරමින් ජීවිතේම අර ආයතන 6 ඔස්සේ නිර්මාණය වෙච්ච මේ ජීවිතේ විඳිමින් ගත කිරීමක් තමයි තිබෙන්නේ. ඒ විදිහට ජීවිතය ගැන විඳිමින් ගත කරලා ජීවිතය පිළිබඳ තෘප්තියකටපත් නොවීම ඒ අය මරණයටපත් වෙනවා. තෘප්තියකටපත් නොවී මරණයටපත් වෙලා කර්මානුරූපව නැවත තවත් තැනක උපතක් කරා යනවා. එතකොට ඒ කිනා ඇතැම් විට කර්මානුරූපව ඒ කිනාට උපදින්න තිබෙන්නේ තිරිසන් ලෝකේ නම් තිරිසන් ලෝකේ තිරිසන් සතුන් අතර උපතක් කරා යනවා. කර්මානුරූපව ඒ කිනාට උපදින්න තිබෙන්නේ ප්‍රේත ලෝකේ නම් ප්‍රේත ලෝකේ ප්‍රේතයන් අතර උපතක් කරා යනවා. ඒකට මේ මනුස්ස ලෝකේ යාගේ සමාජ තත්ත්වේ උගත්කම් නම්බුනාම මොනවත් බලපාන්නේ නැහැ. කර්මයයි, කර්මයේ මගින් තමයි ඒ තීරණේ දෙන්නේ. ඒක වෙන්නේ වෙන කාගේවත් කැමැත්තකට නෙවෙයි. ඒක වෙන්නේ තමන්ගේ කැමැත්තටත් නෙවෙයි. ඒක වෙන්නේ ඉබේමත් නෙවෙයි. ඒක වෙන්නේ හේතුවක් නිසා. මේ ඇස, කන, නාසය, දිව, කය, මනස කියන ආයතන 6 ඔස්සේ පටිච්ච සමුප්පාද ධර්මතාවය ක්‍රියාත්මක වෙනවා. ඒ කියන්නේ හේතුඵල ධර්මතාවයක් ක්‍රියාත්මක වෙනවා. මේ ඔස්සේ හේතු සකස් වෙද්දී ඒ සකස් වෙන හේතුවට අනුව ඵල හට ගන්නවා. විපාක පිණිස කර්ම සකස් වන නිසා විපාක පිණිස කර්ම සකස් වීම හේතු කොටගෙන ඒ කර්මයන්ට විපාක ලැබිය යුතු ස්ථානයන්හි උපත ලබනවා. එතකොට ඒ ස්ථානයන්ට අපිව ගෙනියන්නේ කර්මය මගින්. එතකොට පින්වත්නි, ඒ කර්මය මගින් ගෙන යන ජීවිතයක් තිබෙන්නේ. එතකොට කර්මානුරූපව දැන් අපි හිතමු එයාට ප්‍රේත ලෝකේ ඉපදිලා විඳවන්න තිබෙන කර්මයක් නම් තිබෙන්නේ මෙතනින් චුත වෙනවත් එක්කම මේ මනුස්ස ලෝකේ අතාරිනවත් එක්කම කැමති වුණත් අකමැති වුණත් ඒකේ නා ප්‍රේත ලෝකේ ප්‍රේතෙක් වෙලා උපදිනවා. ප්‍රේතෙක් වෙලා උපදිනවා කියන්නේ ප්‍රේත ලෝකේ ඇස් දෙකක් හම්බ වෙනවා කියන එකයි. ප්‍රේත ලෝකේ කන් දෙකක් හම්බ වෙනවා කියන එකයි. ප්‍රේත ලෝකේ නහසයක්. ප්‍රේත ලෝකේ දේවල් වලට ගෝචර වෙන දිවක්. ප්‍රේත ලෝකේ දේවල් වලට ගෝචර වෙන කයක්. ප්‍රේත ලෝකේ දේවල් වලට සංවේදනය වෙන ගෝචර වෙන මනසක් ලැබෙනවා කියන එකයි.
එතන තිබෙන්නේ ආයතන හයක පැවැත්ම. අපි දැන් අපි හිතමු මේ කෙනා තිරිසන් ලෝකේ තිරිසන් සතුන් අතර ඉපදුනා කියලා. ඒ කියන්නේ තිරිසන් ලෝකයේ ඇස් දෙකක්, තිරිසන් ලෝකයට අදාළ සංවේදන ලැබෙන කන් දෙකක්, නාසයක්, දිවක්, කයක්, මනසක් ලැබුණා කියන එකයි. මේ කොහේ ගියත් ආයතන හයක පැවැත්මක් තමයි තිබෙන්නේ. දැන් අපි හිතමු අපි දිව්‍ය ලෝකේ ඉපදුනා කියලා. දිව්‍ය ලෝකේ ඉපදුනා කියන්නේ දිව්‍ය ලෝකයට අදාළ සංවේදන ලබා ගන්න පුළුවන් ආකාරයේ ඇස් දෙකක්, කන් දෙකක්, නාසයක්, දිවක්, කයක්, මනසක් ලැබුණා කියන එකයි. ඉතින් ඔය ආකාරයට ඉපදි ඉපදි මෙරි මෙරි ඉපදි ඉපදි මෙරි මෙරි ගමන් කරන ලෝකයක් තිබෙන, ජීවිතයක් තිබෙන්නේ. ඉතින් මේ ඉපදි ඉපදි මෙරි මෙරි ගමන් කරන ජීවිතේ අපි බොහෝ කොට අපට දුක් දොම්නස් විඳින්න වෙනවා. දැන් මේ මනුස්ස ලෝකේ සැප විඳින්න කීයෙන් කී දෙනාද? දැන් ඔබ යම් සැපයක් අනුභව කරනවා. නමුත් මේ මනුස්ස ලෝකෙම බොහෝ පිරිසක් කොතරම් දුක්ඛම් කටළු විඳිනවද? එතකොට ප්‍රේත ලෝකේ, තිරිසන් ලෝකේ, නිරය ආදී ලෝකවල කොතරම්නම් දුක් විඳින්න තිබෙනවාද? ඉතින් ඒ නිසයි තථාගත බුදුරජාණන් වහන්සේ නමක් මේ ලෝකයට පහළ වෙලා අර අපේ ජීවිතේ නම් වූ ලෝකය වසාගෙන තිබෙන ඒ අනවබෝධේ නම් වූ ඝන කටුව කෑලි කෑලි වලට සුණු විසුණු කරලා ඒකෙන් නිදහස් වෙන්නේ. බුදුරජාණන් වහන්සේ වදාලා, පින්වත් මහණෙනි, මේ ජීවිතේ නම් වූ ලෝකේ වසාගෙන තිබෙන අවිද්‍යාව නම් වූ ඝන කටුව සිඳ බිඳ එතෙර වූ පළමුවැනි කෙනා මමයි කියලා. ඒ ආකාරයට ඒ අවිද්‍යාව නම් වූ ඝන කටුව සිඳ බිඳ එතෙර වෙන ඊළඟ අය කවුද? තථාගතයන් වහන්සේගේ ශ්‍රාවකයන් වහන්සේලා. ඉතින් ඒ නිසා පින්වත්නි, අපි කවුරුත් අදිෂ්ඨානයක් ඇති කරගන්න ඕනේ මේ ජීවිතේ නම් වූ ලෝකේ අපිට පුරවල ඉවර කරන්න බෑ. අපි කොතරම් ධනෙ හෙව්වත්, කොතරම් දේවල් කළත් අපිට අපි ධනෙ හොයන්න ඕනේ. අපි ජීවත් වෙන්න, අපි පහසුවෙන් ජීවත් වෙන්න අවශ්‍ය දේවල් අපි සම්පාදනය කරන්න ඕනේ. නමුත් අපි තීරුම් ගන්න ඕනේ මේ ජීවිතේ නම් වූ ලෝකයේ ස්වභාවය. ඒක තීරුම් අරගෙන අපි මේ ලෝකයෙන් එතෙර වෙන වැඩපිළිවෙලක් වදාළ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ ජීවිතයට ගලපාගෙන අපි කෙසේ හෝ මේ ජීවිතයේ යථාර්ථය වටහාගෙන ධර්මාවබෝධය ලබනා ශ්‍රාවකයන් බවට පත් වෙන්න ඕනේ. මොකද දැන් මේ සියලු දෙනාම තරුණ වයසේ අය. අර මේ ආයතන හය දැන් ඔබේ හොඳටම ක්‍රියාකාරී. එතකොට නමුත් දවසින් දවස ඔය ආයතන හය වයසට යනවා. වයසට ගියාට පස්සේ ඔබේ ඇස් පේන්නේ නැති කාලයක් එනවා. කන් ඇහෙන්නේ නැති කාලයක් වෙනවා. කොන්ද කුදු වෙන, කෙලින් ඉඳ ගන්න බැරි කාලයක් එනවා. ඒ දවසට ඔබ හරි අසරණයි. ධර්මය අවබෝධ කරන එක එදාට කල් දාන්න එපා. එදාට කල් දැම්මොත් ඔබ ගොඩාක් පසුතැවිලි වේවි. මොකද මානසික කුසලතා පවා වයසට යද්දි ටිකෙන් ටික අඩු වෙලා යනවා. ඒ නිසා මේ ලැබිච්ච අවස්ථාවෙන් ප්‍රයෝජන අරගෙන කවුරුත් මේ ජීවිතේ නම් වූ ලෝකයේ යථා ස්වභාවය අවබෝධ කරගෙන ජීවිතේ නම් වූ ලෝකයෙන් නිදහස් වන ශ්‍රාවකයන් බවට පත්වෙනවා කියලා අදිෂ්ඨානයක් ඇති කරගන්න. ඉතින් අප මේ අද ශ්‍රවණය කළ උතුම් ශ්‍රී සද්ධර්මය අප සියලු දෙනාටම උතුම් ජීවිතාවබෝධයේ පිණිසද, සංසාර දුකින් නිදහස් වීම පිණිස, උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරනු පිණිසද හේතු වාසනා වේවා. සාදු සාදු සාදු.